සුබදසක් හැමෝටම ඉතින් ගොඩක් ආදරෙන් පිළිගන්නවත් SL Max Madu YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ අපේ ෆෝන් එකේ සිකියුරිටි එක සම්බන්ධව ගොඩක් දෙනෙකුට තියෙන ලොක් ගැටලුවක්. ඒ තමයි අපිට හොරෙන් අපි නැති වෙලාවක කවුරු හරි කෙනෙක් අපේ ෆෝන් එක යූස් කරන්න හැදුවොත් එහෙම නැත්නම් අපේ ෆෝන් එක අන්ලොක් කරන්න හැදුවොත් කවුද එහෙම උත්සාහ කරේ කියලා අපිට දැනගන්න පුළුවන් විදිහක් ගැන. ඉතින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මෙතනදී ඔයාලා ඉතින් ඉස්සෙල්ලාම ගන්න ඕනේ ඔයාලගේ Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා search bar එකේ Wtmp කියලා search කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහ app එකක් බලා ගන්න පුළුවන්. මේ app එක තමයි Who Touch My Phone කියන app එක. ඉතින් මේ කැටියෙන් Wtmp කියලා තමයි එලා කියන්නේ. ඉතින් ඔයාලා මෙන්න මේ app එක download කරගන්න. මේ MB 2.7 වගේ පොඩි app එකක්. මේක download කරගන්න. ඊට පස්සේ මේ විදිහට ඩවුන්ලෝඩ් වෙච්ච මෙන්න මේ ඇප් එක ඔයාලා ඕපන් කරගන්න. ඉතින් ඉස්සෙල්ලා මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. මේ ඇප් එක ඕපන් කරගත්තු ගමන් ඊට පස්සේ ඔයාලා මෙන්න දැන් next කියන එක දෙන්න. මෙන්න දැන් next කියන එක දීලා ඉස්සරහට යන්න. ඊට පස්සේ මෙන්න තුන finish කියන option එක touch කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මෙන්න මෙතන තියෙනවා power icon එක. අන්න එක touch කරන්න. ඉතින් ඒක touch කරලා පස්සේ මෙන්න මේ විදිහට මේ අපෙන් permission ඉල්ලනවා. ඔයාලා මෙතන මේ okay දෙන්න. ඕකේ දීලා මෙන්න මෙතන අපේ කැම් එකේ allow ඉල්ලනවා. මොකද මෙතන කැමරාවෙන් allow permission ඉල්ලන්නේ මේ app එක හරහා පුළුවන් අපේ ෆෝන් එක අපිට හොරෙන් use කරපු කෙනෙක්ගේ ෆොටෝ එක ගන්න පුළුවන්. ඒ හින්දා මෙතනදී ඔයාලා allow දෙන්න. ඊට පස්සේ අපු ඕකේ දෙන්න මෙතන. ඊට පස්සේ ඔයාලා ගන්න ඕනේ මෙන්න මේ ටික් එක enable කරගන්න. ඊට පස්සේ මෙතනින් back වෙන්න. ඊට පස්සේ අපු මෙන්න මේ විදිහට ඕකේ දෙන්න. ඊට පස්සේ ඔයාලා ගන්න ඕනේ මෙන්න මෙතනින් මේ යටම මෙන්න මේ app එක ඔයාලා තෝරගන්න. ඊට පස්සේ ඔයාලා මේ app එක තෝරගත්තට පස්සේ අහපුව මෙන්න මෙතන ටික් එක දාගන්න. ඊට පස්සේ මෙතනින් back වෙන්න. දැන් මේක active වෙලා තියෙන්නේ. දැන් ඔයාලට පේනවා මෙතන power icon එක දැන් මේ green කොළ පාට වෙලා තියෙනවා. ඉතින් දැන් මේකේ අපි පොඩක් settings වගේක් හදාගන්න තියෙනවා ඉස්සෙල්ලාම. ඉතින් ඔයාලා මෙතන කරන්න මෙන්න මේ උඩ තියෙන settings icon එක touch කරන්න. ඉතින් ඒක touch කරලා පස්සේ ඔයගේ මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේක ටික ටික පල්ලට එන මෙන්න විදිහට. එතකොට ඔයාලට මෙතන පේනවා ඇති failed unlock and taps කියලා option එකක් තියෙනවා. අන්න ඒක ඉස්සරහින් ටික එක දාගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එක ඕපන් වෙනවා. මෙතන active දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන okay දෙන්න. ඊට පස්සේ ඉතින් මේ විදිහට තමයි මේකේ settings හදාගන්න තියෙන්නේ. තව ඔයාලට පුළුවන් කැමති නම් මේ app එකට password එකක් දාගන්න පුළුවන්. මම මේ විදිහට password එකක් දාගන්න. ඒක දෙපාරක් දෙන්න ඕනේ. හරි දැන් අපි බලමු මේ app එක කොහොමද වැඩ කරන්නේ කියලා. ඊට පස්සේ ඔයාලා මෙතනින් back වෙන්න. දැන් ඔයාලා ස්ක්‍රීන් එක ඔෆ් කරන්න. ඉතින් දැන් අපි බලමු ස්ක්‍රීන් එක ඔන් කරලා පැටර්න් එක මගේ ලොක් එක දීලා මම දැන් හරි මගේ එකපාරක් ඉස්සලා මම මේකේ මගේ ලොක් එක හරියට දීලා බලන්න. දැන් අපි අර app එකට ගිහලා බලමු. ඒ යද්දි මෙහෙම අර මන් දීපු ලොක් එක ඉල්ලනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන දැන් report එකක් විදිහට ඇවිල්ලා තියෙනවා device එක unlock කරා කියලා. ඉතින් වෙලාවයි දිනේ දෙකම තියෙනවා. ඉතින් මෙතන ෆොටෝ එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙතන උඩින් තියෙනවා ෆොටෝ එක. අපි තව පාරක් lock එක වැරදියට දීලා බලමු කොහොමද වෙන්නේ කියලා. මම දැන් lock එක වැරදියට දෙන්නේ. දැන් අපි ලොක් එක හරියට දෙමු. දැන් අපි අර app එකට ගිහලා බලමු කොහොමද මොකද්ද වෙලා තියෙන්නේ කියලා. මම මෙතන දීපු ලොක් එක ඉල්ලනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන device එක එකපාරක් lock කරන්න හැදුවා. ඊට පස්සේ මෙතන unlock කියලා තියෙනවා. ඒ කියන්නේ device එක මට lock කරගන්න බැරි වුණා. එතන මේ ඔයාලා මෙතන පේනවා ඇති මෙන්න මෙතන මෙන්න මේ පැත්තේ පොඩි රතු පාට icon එකක් තියෙනවා. එතනින් ඒකෙන් පෙන්නන්නේ ඒ device එක එයාට unlock කරගන්න බැරි වුණොත් මෙන්න මේ ඊට උඩින් අර එකේ පේනවා කොළ පාට එතන තියෙන්නේ device එක unlock කරා කියලා. ඊට පස්සේ පේනවා ඇති ඔයාලට මෙන්න මේ contact people කෙනෙක් ඉස්සරහ ටික් එකක් තියෙනවා මේ කොළ පාට dot එක. ඒ dot එකෙන් වෙන්නේ මේ අපි ඒක unlock කරලා දැන් use කරනවා කියලා පෙන්නන්නේ. ඉතින් මේ reports ඔයාලට මේ touch කරලා බලන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති photo එක වැදිලා තියෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති මෙතන මේ photo එක වැදිලා තියෙනවා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් අපේ ෆෝන් එක කවුරු හරි කෙනෙක් හොරෙන් යූස් කරන්න හැදුවොත් එයාගේ ෆොටෝ එකක් ගන්න. ඒ කියන්නේ කවුරු හරි මේ ක්‍රමය හරහා පුළුවන්
එයා අපේ ෆෝන් එක අන්ලොක් කරගත්තොත් එයාගේ ෆෝන් එක බලා ගන්නත් පුළුවන් එයාගේ ෆොටෝ එක. ඊට පස්සේ අන්ලොක් කරගන්න බැරි වුණත් එයාගේ ෆොටෝ එකත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ඒක ඔෆ් කරගන්න ඕනේ නෑ. මෙන්න මේ තියෙන පවර් අයිකන් එක අපෝ ටච් කරගපුවාම ඒක ඔෆ් වෙනවා. අපෝ ඔන් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඔන් කරගත්තු ගමන් පේනවා මෙන්න මෙතන මේ S2ක් වගේ දෙකක් මේ ලයිට් ඔන් වෙනවා වගේ. ඉතින් මේක ඔෆ් කරගොම ලයිට් ඔෆ් වෙනවා. තව දෙයක් තමයි මෙන්න මේ ඇප් එක රන් කරනවා කියලා මෙන්න මේ විදිහට නොටිෆිකේෂන් එකක් අපේ ස්ක්‍රීන් එකේ පෙන්නනවා මෙන්න මේ විදිහට. ඉතින් කෙනෙකුට හිතනවා නම් මේ මෙන්න මේ නොටිෆිකේෂන් එක හින්දා මේ ඇප් එක ගැන තව කෙනෙකුට දැනගන්න පුළුවන් වෙයි. මේ ෆෝන් එක හොරෙන් යූස් කරන්න හදන කෙනෙකුට මේ ඇප් එක ගැන මේ සිකියුරිටි සිස්ටම් එක ගැන එයාට මාට්ටු වෙන්න පුළුවන් කියලා. ඔයාලට පුළුවන් මෙන්න මේ නොටිෆිකේෂන් එක ඔෆ් කරගන්න. ඔයාලට කරන්න ඕනේ මෙන්න මේ නොටිෆිකේෂන් එකට එක ටික වෙලාවක් ටච් කරන් ඉන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් තමයි ඕපන් වෙන්නේ. ඔයාලා මෙන්න මෙතන කරන්න ඕනේ allow notification කියන එක මෙන්න මේ ටික් එක ඔෆ් කරගන්න. ඉතින් ඒ ටික් එක ඔෆ් කරලා ඔයාලා බෑක් වෙන්න. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මෙතන මේ අර notification එක පෙන්වන්නේ නැහැ. හැබැයි මේ app එක run කරනවා. ඉතින් මේ app එක හරහා ඔයාලට පුළුවන් කවුද ඔයාලගේ ෆෝන් එක ඔයාලට හොරෙන් unlock කරන්න හැදුවේ. එහෙම නැත්නම් ඔයාලට හොරෙන් ඔයාගේ ෆෝන් එක use කරන්න හැදුවේ කවුද කියලා බලා ගන්න පුළුවන්. එයාලගේ ෆොටෝ එකත් එක්කම. ඉතින් මේ app එක ෆෝන් එකේ තිබ්බයි කියලා ඒක තව කෙනෙකුට හොයාගන්න වෙන්නේ නැහැ. මොකද මේකේ notification off කරලා මේක සාමාන්‍යයෙන් එහෙම කිසිම හෝම් ස්ක්‍රීන් එකේ කිසිම අයිකන් එකක් පෙන්වන්නේ නැහැ මේ app එක run කරනවා කියලා. එහෙනම් අනිත් එක මේ app එක 100%ක් ආරක්ෂිත app එකක්. ඒ වගේම කිසිම ෆෝන් එකට මේ කිසිම වෛරස්වත් එහෙම කිසිම අනතුරක් සිද්ධ වෙන්නේ නැහැ. ගොඩක් 100%ක් ආරක්ෂිත හොඳ app එකක්. ඉතින් අද නම් අපේ වීඩියෝ එක ඔයාලට ලොකු ප්‍රයෝජනයක් තියෙනවා කියලා හිතනවා. ඉතින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. ඒ වගේම මගේ වීඩියෝස් තව කෙනෙකුට බලන්න share කරන්න, like කරන්න, comment කරන්න. මගේ වීඩියෝස් වල මොකක් හරි ගැල්ලුවක් තියෙනවා නම් අපේ WhatsApp group එකේ link එක මම පළල description එකේ දාලා තියෙනවා. ඒකට ඇවිල්ලා message එකක් දාන්න. එහෙම නැත්නම් මගේ number එක දාලා තියෙනවා. ඒකට WhatsApp message එකක් දාන්න. එහෙනම් මේ වගේ තවත් සුපිරි වීඩියෝ එකකින් හම්බෙන්න ඔයාලට සුබ දවසක්. ජය වේවා.